ප්‍රේමදාස මැතිතුමා වටා එකතු වෙලා ඉන්නේ මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කරන්න, මේ රටේ ස්වාධීනත්වය ආරක්ෂා කරන්න බැඳුන පිරිසක්. මේ රටේ සිවිල් සංවිධාන, වතුකරේ ද්‍රවිඩ පක්ෂ ටික, සිහල උරුමය, වමේ දේශපාලඥ TNA ඇතුළු පක්ෂ මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් පිටියේ. නමුත් යුද්ධයට බර වූ ත්‍රස්තවාදී ක්‍රියාවල නියතු කරුණා අම්මාන්ලා පිල්ලයන්ලා ඉන්න අද ගෝඨාභය රාජපක්ෂත් එක්ක. ඒ වගේ මේ රටේ වැඩිය නඩු තියෙන දේශපාල දූෂිත පිරිසක් තමයි අද ගෝඨාභය රාජපක්ෂත් එක්ක එක්කා වෙලා ඉන්නේ. සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ආණ්ඩුව ඒ නායකත්වය අර්ථයේ දූෂිත හොරු ටික වැරදි වැඩ කරන අය ඇතුළත් නොවන බව ප්‍රකාශ කරනවා. අපේ පක්ෂ නායකයෝ සජිත් ප්‍රේමදාස මැතිතුමාට එතුමා දේශපාලනේ පටන් ගන්නකොට බන්දේසීක තියලා බාර දුන්නා. මැදකොළඹ ආසනයේ පියවරුමයක් තිබුණා. ලේසියෙන් පාර්ලිමේන්තුවට යන්න පුළුවන් කමක් තිබුණා. ඒ ඉල්ලීම ප්‍රතික්ෂේප කළා සජිත් ප්‍රේමදාස. ඉල්ලීම කළේ මට හම්බන්තොට බාර දෙන්න කියලා. UNP දිනන්න බැරි දිස්ත්‍රික්කයක් එතුමා තෝරගත්තේ. පාර්ලිමේන්තුවට ආවේ එතනින්. එතනින්ම පේනවා ඒ තරුණ වයසේදීම සජිත් තිබිච්ච දැක්ම මේ රටේ අනාගතය ගැන. අධිපතිවාදී අදහස් තියෙන මිලිටරි පසුබිම් තියෙන උදවිය බලයට පත් වෙලා ලෝක ඉතිහාසයේ සිදුවෙච්ච සිදුවීම් අපි දන්නවා. ඒ සිදුවෙච්ච දේවල් ආපහු හරවන්න දශක ගණනකට රටවල් වලට බැර වුණා. හොඳ බෞද්ධ ප්‍රතිපත්ති තියෙන මිනී මරන්නේ නැති දේශපාලනයක් අපේ රටට අවශ්‍ය වෙලා තියෙනවා. මුළු රටම ඒකරාශී කරන්න පුළුවන් නායකත්වයක් අපට ලැබේවි. සජිත් ප්‍රේමදාසයන්ගේ නායකත්වය අද ලෝකෙම ලී කුවාන් යූ මහතිර් මොහොමඩ් ගැන කතා කරනවා වගේ ලෝකෙම කතා කරන නායකත්වයක් අපට ලංකාවෙන් දෙන්න පුළුවන් වෙයි කියලා තදබල විශ්වාසයක් තියෙනවා.